හරි සුබ සන්ධ්‍යාවක් ඕගොල්ලෝ හැමෝටම මේ තියෙන්නේ කොටස් වෙළඳපොළ මම අද කතා කරනවා කොටස් වෙළඳපොලේ දැන් සල්ලි දාගෙන අමාරුවේ වැටිලා ඉන්නවා නම් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න ඔයාලට පොඩි බුල් මාකට් එකක් එන කාලය සහ ඒ සම්බන්ධ යම්කිසි ඉඟිය ඔයාලට ලැබේ යම්කිසි සිද්ධාන්තමය පසුබිමක ඉඳගෙන ඉතින් මේ වීඩියෝ එක අවසානය වෙනකන් ඒක නිසා කල්පනාවෙන් රැඳී ඉන්න මේ තියෙන්නේ all share price index අලුත් කට්ටිය ඉන්නවා නම් all share price index මිල දර්ශකය. ඒ අලුත් කට්ටිය ඉන්නවා නම් subscribe කරන්න. එතකොට මේක ඔයාලට පේන්න තියෙන ඇති දැන් මේක එක ලොකු බුල් මාකට් එකක් ගිහිල්ලා ඊට පස්සේ කඩා වැටිලා දැන් අප් වෙලා කඩා වැටිලා ආයෙත් යම්කිසි ලෙවල් එකක් එනකන් අඩු වෙලා තියෙනවා. ඒතර ඒකත් එක්ක මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යම්කිසි සිද්ධියක් ගැන. ඒක තමයි මෙන්න මේක. ඒතර මේකේ දාලා තියෙනවා දැන්ට දවස් 5කට කලින් දැන් මේකේ හදිසි වෙලා දඟලන්න එපා මේක දැම්මා කියලා. ඉතින් Sri Lanka surprise with 250 bps rate cut signal inbound from crisis කියලා. ඒතර මේකේ තේරුම මොකක්ද කියන එක ඔයාලට තේරුම් ගන්න අවශ්‍යයි. ඒතර මේක කියන්නේ මේ interest rates ලංකාවේ යම්කිසි ප්‍රමාණයකින් basis point ප්‍රමාණයකින් අඩු කරා කියලා. 2.13 14. ඒ ඔයාලට මතක ඇති ලොකු ප්‍රමාණයක කලින් තිබ්බේ. එතකොට මේ තියෙන්නේ 20 ඉඳගෙන මේකේ ආපු විදිහ කැහැදිලි නැති හින්දා මම ගන්නම් කැමරාව මේ පැත්තට. ඉතින් මේකේ ඔයාලට පේන ඇති 20 ඉඳන් මේකේ ආපු විදිහ 23 වෙනකන්. එතකොට ඔයාලට පේන ඇති රේට්ස් කපන්න පටන් අරගෙන. එතකොට මේක අලුත් කෙනෙක් නම් එයාට තේරුමක් නැහැ. සමහර කට්ටිය ඉන්නවා අපි දැක්කා ස්ටුඩන්ට්ලාට එක්ස්පෝ ගන්නයි LOFC ගන්නයි අපිට දැන් කතා කරා ෆෝන් කෝල් 100කට විතර අඩාවා. දන්නේ නැති එක සේල්ස් කට්ටියගෙන් ඇඩ්වයිසර්ස් අරගෙන ඒගොල්ලන්ගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා අමාරු වැඩිච්ච කට්ටිය. ඒතර එක්ස්පෝ ගන්නයි LOLC ගන්නයි කියලා ඇඩ්වයිසර්ස් කරලා දැන් ඇඩ්වයිස් දීපු මිනිස්සු ඒව ගැන කතා කරන්නේත් නැහැලු. පෝර්ට්ෆෝලියෝ එක ලොස්ලු 150කට වඩා 150 60 70 80 ඒ වගේ. ඉතින් ඒ වගේ අපිට කතා කරා ගොඩක් කට්ටිය. ඉතින් එහෙම තමයි. ඔයාට දැන් සමහර කට්ටිය ඉන්නවා මේකට ආවන් පස්සේ බ්‍රෝකර් කෙනෙක් කිව්වහම විශ්වාස කරනවා. බ්‍රෝකර් කෙනෙක් ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කෙනෙක් කියන්නේ සේල්ස් ඒජන්ට් කෙනෙක්. ඒ කියන්නේ ඔයාට ඒ කම්පැනි එක ඇතුලේදී ඔයාට මෙන්න මේ ප්‍රමාණය ට්‍රේඩ් කරන්න කියලා ඒගොල්ලන්ට උදේට දෙනවා ට්‍රේඩින් ටාගට්. ඒතර ඒගොල්ලෝ ඔයාලව ට්‍රේඩ් කරන එක කරන්නේ. ඒතර ඒගොල්ලෝ ඉන්වෙස්ටර්ස්ලා නෙමෙයි. ඒතර ඔයා ඇඩ්වයිසර්ස් ගන්න ඕනේ ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන්. ඒතර යම්කිසි මූල්‍යමය බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කෙනෙක්ගෙන් මිස රැකියාවක් කරන සේල්ස් ඒජන්ට් කෙනෙක්ගෙන් මෙහෙම ගත්ත එහෙම ක්ලාසස් වල ජොයින් වෙච්ච කට්ටියට බාගෙට ඉගෙනගෙන අමාරු වැටිලා ඉතින් කරන්න දෙයක් නැහැ. හරි? අපි මේ පුරුදු වෙන්න කරනවා නෙමෙයි දැන් අවුරුදු 4ක විතර ඉඳන් අපි මේක කරන්නේ. ඉතින් අපේ එක හරියට බලන් ඉන්න මේක තේරුම් ගන්න. දැන් මේ රේට් කට් කරනකොට මොකද වෙන්නේ? රේට් කට් කරනකොට ඉන්ටරෙස්ට් රේට් පල්ලෙහා එනකොට මිනිස්සු සල්ලි පොලියට අරගෙන එක ආයෝජන කරනවා. හරිද? ඉන්ටරෙස්ට් රේට් එක ඉහළ යනකොට මිනිස්සු එක ආයෝජන විකුණගෙන ඒ වගේම මේ විදිහේ ෆික්ස් ඉන්කම් සිකියුරිටිස් වල ආයෝජන කරනවා. දැන් ඒතර මේ ඉන්ටරෙස්ට් රේට් අවුරුදු 3කට පස්සේ කපන්න පටන් අරන් තියෙනවා. ඒතකොට මිනිස්සු අපිට හිතන්න පුළුවන් ටික දැන් මේක දාලා දෙන shifting gears ගියර් මාරු කරන ගමන් තියෙන්නේ. දැන් මේකයි මම කිව්වේ මේක කලබල වෙලා දඟලන්න දෙයක් නෑ. අපි මාකට් එක ඒ කියන්නේ අපි ස්ටොක් මාකට් එක ගැන කතා කරේ නෑනේ. මොකද අපි දන්නවා කතා කරන්න ඕන ටයිම් එක මොකද්ද කියලා. ඒතර අපි මේ කියන්නේ දඟලන්න කරන්න කියලා නෙමෙයි. බලන් ඉන්න කියලා. හරි? දැන් මගෙන් අහන්න එපා තව වැටෙනවද බ්ලා බ්ලා බ්ලා. ඒව වැඩක් නෑ. මේ හරි ෆන්ඩමෙන්ටල්ස් මේවා ගැන අවබෝධයෙන් ඉන්න. එතකොට ඔයාලට තේරෙනවා කොයි වෙලාවෙද වැටෙන්නේ කොයි වෙලාවෙද උඩ යන්නේ. ඒතර ඒක ලොකු හැපනින් නැත්තම් සද්ද අහලා ඉන්න පුළුවන්. නැත්තම් දැන් මේ වගේ ඔයාට මේක ඇනලයිස් කරලා බලන්න පුළුවන්. දැන් මේකේ ඒ වගේ ඉන්ටරෙස්ට් රේට් කට් වෙන්න වෙලා තියෙනවා. ඉතින් මේ ට්‍රෙන්ඩ් එක කොයිබටද යන්නේ කියන එක ඔයාට හරියට ඇනලයිස් කරගත්තොත් එහෙම ඔයාට හොයාගන්න පුළුවන් මේ මාකට්ස් කොහෙටද යන්නේ මෙතන ඉඳන් මේක උඩ යයිද මෙතන ඉඳන් යට යයිද මේ දේවල් ගැන ඔයාට ප්‍රෙඩික්ෂන් එකකට එන්න පුළුවන්. හරි. ඒතර අපි ගිය සතියේ අපේ ගෲප් එකේ ගැහුවා පොඩි වොයිස් එකක් මේ LLUB ගැන. දැන් ඒක මං හිතන්නේ ගෲප් එකේ කට්ටිය අරන්ද දන්නේ
ගන්න කියලා නෙමෙයි දැම්මේ. මට මේක එහෙම රෙකමන්ඩ් කරන්න බෑ කියලා දැම්මේ. නමුත් මේ ඒක මං හිතන්නේ ඒ වොයිස් එක අවුල් ගිහින්ද බන්ද කට්ටිය මේක බයි කරලා තිබ්බා. මම හිතන රුපියල් 80 විතර ඉඳන් 87ට විතර අප් වෙලා තිබ්බා. LLUB එක. ඒතර මේකේ අපි ගත්තොත් එහෙම ඔයාලට පේන්න තියෙනවා ඇති. දැන් මම රෙවෙනියු එක අඩු වුණාට මේගොල්ලන්ගේ ලාභය වැඩි කරගෙන තියෙනවා. ඒ කියන්නේ මැනේජ්මන්ට් එක හොඳයි. ලාභය රුපියල් 3 ඉඳන් 4යි ගානකට වැඩි කරගෙන තියෙනවා 3 months period. ඒ කියන්නේ රුපියල් 4.86ක් කියන්නේ රුපියල් 18ක 20ක එකක්. ඒතර අපි ගත්තොත් එහෙම මේගොල්ලන්ගේ දැන්ට සෙල් වෙන ප්‍රයිස් එක අපි කියමු තිබ්බේ රුපියල් 18ක් බැලුවොත් එහෙම නිකන් 85ට බැලුවත් ලොකු ගාණක්. හරි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කියමු 18 බෙදීම 85 කියලා ගත්තොත් කීයක් දෙන්නේ? 121ක් එනවා. ඒක හොඳ ප්‍රමාණයක් මේ ලොකු කම්පැනි වල මේ වගේ මේවත් දෙනවනේ. ඩිවිඩන්ඩ් එක එහෙම් පිටින් ගෙවන කම්පැනිනේ මේවා 75ක් විතර. ඉතින් එහෙම ස්ටේබල් කම්පැනි. හරි net asset එකක් දාලා තියෙනවා. ඉතින් මම මේ කියන්නේ මේවා ගන්න කියලා එහෙම නෙමෙයි. හරිද? මේවා අධ්‍යයනය කරන්න හොඳයි. මේ වෙලාවේ ගොඩක් කම්පැනි මෙහෙමයි. තව ඉතින් අඩු වෙන්න පුළුවන්. හරි? ඉතින් ඒක ඔයාලා කල්පනාවෙන් අර මං කියපු එන්වයරන්මන්ට් එක හරියට ස්ටඩි කරගන්න ඕනේ. ඒතර ඔයාට දැන් කෙනෙක්ගෙන් මං ඇහුවොත් එහෙම ඔයාට දැන් විශ්‍රාම යන්න අවශ්‍යයිනේ. දැන් අපි මේ කතා කරන්නේ early retirement වෙන. ඒ කියන්නේ මේ කලින් අවුරුදු 20න් 25න් රිටයර්ඩ් වෙන කොල්ලකාරී රිටයර්ඩ් වෙලා ලයිෆ් එක ආතලක ඉන්නේ. ඉතින් නමුත් ඔයාට එහෙම නැතත් ඔයා කවදා හරි රිටයර්මන්ට් වෙන්න වෙනවා ඔයාට. එතකොට සමහර මිනිස්සු රක්ෂණ ප්ලෑන් වලට අහු වෙනවා. එතකොට සමහර මිනිස්සු රක්ෂණ ප්ලෑන් එකේ මොකද්ද ප්‍රශ්නේ? රක්ෂණ ප්ලෑන් එකේ හම්බ කරගන්නේ රක්ෂණ කම්පැනි. එතකොට ඔයාට ෆික්ස් ඩිපොසිට් එකටත් වඩා අඩු රිටර්න් එකක් තමයි ඔයාට හම්බ වෙන්නේ. ඒ වගේ රිටර්න් එකකින් කරන්න පුළුවන් දෙයක් නෑ අද කාලේ උද්දමනයත් එක්ක. උද්දමනයේ 140 50 තියෙනකොට 10%ක් 15ක් අරගෙන වැඩක් නෑ. කෑෂ් වලින් එහෙම අරගෙන තේරුමක් නෑ. එතකොට ඉන්ෂුරන්ස් ෆේල් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඕක ඔයා දැම්ම දාලා ගොඩ කාලයක් දාගෙන යනකොට තමයි ඔයා තේරුම් ගන්නේ ෆේල්. ෆික්ස් ඩිපොසිට් ෆේල්. ඉන්ෆ්ලේෂන් එක බීට් කරගන්න බෑ ෆේල් මේ කාලේ. එතකොට ස්ටොක් මාකට් මොකද්ද? ස්ටොක් මාකට් එකත් ෆේල්. ඇයි ෆේල්? ඉගෙන ගන්න නැතුව කරොත් ෆේල්. දැන් ගොඩක් කට්ටිය හිතනවා ඉගෙන ගන්න නැතුව මේක ඉන් ඩෙප්ත් අන්ඩර්ස්ටෑන්ඩ් එකක් තියෙනවා. එකම දැන් මට ඊයේ මේ ළඟදි දවසක් ස්ටුඩන්ට් කෙනෙක් දාලා තිබ්බා මේ යාට ක්ලාස් එක ස්ටඩි කරන්න කම්මැලි ටයිම් නැහැ. ඒක නිසා මේ මොනවා හරි ෂෙයාර් එකක් කියන්න කියලා. ඉතින් මම ඒකට දාපු එක තමයි එහෙම අපිට කියන්න බෑ. මොකද මේක ඒ තරම් එහෙම සරල වැඩක් නෙමෙයි. කම්පැනි එකක් ගන්නවා ඒක ලාභ වෙනවා. දැන් මම කෙනෙක්ට කියනවා මෙන්න මේ කම්පැනිය ගන්න කියලා මම කියන්න පුළුවන්ද මට? දැන් මගේ මැනුෆැක්චරින් කම්පැනිස් මගේ වැඩි. ඒතර මගේ වෙන ෆයිනෑන්ස් කම්පැනිස් මගේ අඩුයි. ඒතර මම ඩයිවර්සිෆයි කරගන්න මම ෆයිනෑන්ස් කම්පැනි එකක් ගන්නවා. ඒතර ඔයාට ඒක නොගැලපෙන්න පුළුවන්. මොකද මේ පෝර්ට්ෆෝලියෝ එක මැනේජ් කරනවා කියන්නේ හරි සංකීර්ණ දෙයක්. හරි? ඒක ඇවිල්ලා ලොකු සංකීර්ණ ලොකු බාරදූර කාර්යයක්. ඒක ඇවිල්ලා ඊටාම බාරදූර කාර්යයක්. කොහොම සරලව ගත්තාම අමාරුව වැටෙනවා. ඉතින් ඒ විදිහට අමාරුවේ වැටෙන්නේ නැති වෙන්න මේ දේවල් කරගන්න ඔයාට මේ සම්බන්ධයෙන් හොඳ දැනීමක් තියෙනවා. ඒ දැනීම ඔයා ගත්තා නම් ඔයාට මේ වියදම් කරන මුදලට රුපියල් බිලියන ගාණක් හම්බ කරන්න පුළුවන්. මොකද ඔයා හරියට කමිටඩ්ලි වැඩ කරනවා. දැන් අපි මෙච්චර සල්ලි හම්බ කරලා තියෙන්නේ මේ ඉගෙනීම නිසා තමයි. වෙන දෙයක් නිසා නෙමෙයි. ඉතින් ඔයාට දැනට හොරුන්ට අහු වෙලා ඉන්නවා නම් එක තැන්වල ගිහිල්ලා බාගෙට නිකන් රේෂියෝ ටිකක් විතරක් ඉගෙනගෙන තියෙනවා නම් අපේ ක්ලාස් එකට එන්න මුල සිට අගට A to Z ස්ටොක් මාකට් එක උගන්වනවා. ඒකේ ඔක්කොම ස්ටොක් මාකට් ස්ට්‍රැටජිස්ද ටැක්ටික්ස්ද මේකේ හිස්ටරි එකද හැම දෙයක්ම අපි කතා කරනවා. ඒ කියන්නේ මේකේ උගන්වන අපේ ක්ලාස් එක කරාම ඔයාලට ලෝකේ ඕන රටක ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ලංකාව විතරක් නෙමෙයි ඇමරිකාවේද ජපානේද කොරියාවේද එංගලන්තේද අපි මේ තැන ගිහිල්ලා ඉවරලා ඕගොල්ලන්ට මෙන්න මේ සිස්ටම් එකේ මෙන්න මෙහෙම ෂෙයාර්ස් බයි කරන්න සෙල් කරන එක නෙමෙයි අපි උගන්වන්නේ. අපි උගන්වන්නේ ඉන්වෙස්ට්මන්ට් ස්ට්‍රැටජි. ඒ ස්ට්‍රැටජිය වට ඕන රටක ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම කරලා වට ලාභ ලබන්න පුළුවන්. ඕන ඉන්වෙස්ට්මන්ට් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ස්ටොක් මාකට් එකෙන් පිට ඒවට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බිස්නස් ඇනලිස්ට් එකක් උගන්වන්නේ. ඉතින් දැනට ඩිස්කවුන්ට් එකකුත් තියෙනවා 30 ගානක. ඒකත් මේ වෙන්න. ඉතින් මේ එන්වයරන්මන්ට් එක ගැන කල්පනාවෙන් ඉන්න. අපි කලාතුරකින් වීඩියෝ දාන්නේ මේ වගේ දේවල් ගැන. ඉතින් අපි දැන් මීටරෙන් ඉන්නේ. දැන් again අපි බලන් ඉන්නේ
කොටස් වෙළඳපොළ ගැන දැන් ටිකක් අපිට මීටරෙන් ඉන්න කාලේ හරි මේක මීටරෙන් ඉඳලා ඊළඟට මොකද්ද වෙන්නේ? දැන් මේක මීටරෙන් ඉඳලා අපිට ඊළඟට මොකද්ද දැන් මේ 20යි 23 මේක රේට් කට් කරගෙන ගියොත් එහෙම මේක උඩ යනවා. හරි? රේට් කට් කරගෙන ගියොත් කොටස් වෙළඳපොළ උඩ යනවා. ඒතර ඒකේ ලාභේ ගන්න පුළුවන් ඕගලන්ට. ඒතර ඒක ඉවර වෙනකොට බිට්කොයින් හාවින් එක එනවා. ඒතර ඒකේ ලාභේ ගන්න පුළුවන්. හරියට ස්ටඩි කරලා තිබ්බොත් විතරයි බිට්කොයින් ගත්තා කියලා කරන්න බෑ. ඔයා හරියට එන්වයරන්මන්ට් එක ස්ටඩි කරලා තිබ්බොත්. ඉතින් කියන්නේ මේක කරන්න පුළුවන් ඉගෙනීමෙන් විතරයි. මේ හැම දෙයක්ම. ඉතින් ඒක නිසා අපිට WhatsApp message එකක් දැම්මොත් ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්නත් පුළුවන්. හරි? WhatsApp message එකක් දාන්න දැම්ම කියලා මේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්න කියලා අපි බල කරන්නේ අපිට ඔයාට පොයි ට්‍රේනින් එකක් දෙනවා අපි එතකොට. අපේ මෙන්න මේ දේවල් ටික බලලා කතා කරන්න කියලා අපි ට්‍රේනින් එකක් දෙනවා. පැය 4ක 5ක දාලා පොඩි ඉන්ටර්විව් එකක් කරනවා. අපි බලහත්කාරකම් කරන්නේ නැහැ. ඔයා කැමති නම් ඔයා ජොයින් වෙන්න. අපිට කාවත් මේ වලට ගන්න අවශ්‍යතාවයක් නැහැ. උනන්දුව නැති කෙනෙක්. අද උනන්දුව තියෙනවනම් මේ ට්‍රේනින් එකේ පොඩ්ඩක් යන්න. සල්ලි ගන්න නැහනේ. ගිහිල්ලා බලන්න අපේ ඉන්ටර්විව් එකට ෆේස් කරලා ඔයාට මේක ෆේස් කරගන්න පුළුවන්ද? early retire වෙන්න පුළුවන්ද? ඒක හරි දැනගත හැකිනේ. ඒ කියන්නේ අඩු වයසකින් ඔයාලට රිටයර් වෙන්න පුළුවන්ද? මම වගේ. මම කොහෙවත් රස්සා කරන්නේ නැහැ. පුළුවන් නම් පෙන්වන්න මම කොහේ මොන කම්පැනියකද රස්සාවක් කරන්න කියලා. මම ජීවත් වෙන්නේ මම හදපු ප්‍රාග්ධනෙන්. ඉතින් ඔයා ඉගෙන ගන්න ඕනේ එහෙම කෙනකින්. එහෙම නැතුව අර එහෙම ඉන්න ලපයි සිපයි රජේ රස්සා කරන ඒවලක බ්‍රෝකර්ස් ළඟින්වත් එහෙම කට්ටියකින් නෙමෙයි ඉගෙන ගන්න ඕනේ. ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන්. ඒක තමන්ගේ මුදල් ඉන්වෙස්ට් කරලා ඒකේ එන ප්‍රතිලාභ වලින් ජීවත් වෙන කෙනෙක්ගෙන්. එතකොට තමයි ඔයාට රිටයර්ඩ්. ඔයා රිටයර් වෙන්න ඉගෙනගෙන හරියන්නේ නැහැ නේ ජොබ් එකක් කරන මිනිස්සෙක්ගෙන්. දැන් මේවා කරන එකේ එකම අරමුණ රිටයර්මන්ට් එක. ඔයාගේ විශ්‍රාම දිවිය තමයි අපි ප්ලෑන් කරලා දෙන්නේ. ඔයාගේ විශ්‍රාම දිවිය ප්ලෑන් කරන මිනිස්සු ගොඩක් ඉන්නවා. ඉන්ෂුරන්ස් කාර්යෝ ඉන්නවා. ෆේල්. යුනිට් ට්‍රස්ට් කාර්යෝ ඉන්නවා. ෆේල්. ඔයා දන්නවද 99% යුනිට් ට්‍රස්ට් අවුරුදු 10ක කාලය තුලත මාකට් රිටර්න් එක බීට් කරන්න අසමත් කියලා. අපි නෙමෙයි කියන්නේ ටෝනි රොබින්ස්. Unit trust, fail. Income fund, fail. Fixed deposit, fail. Insurance, fail. එහෙනම් පාස් වෙන්න පුළුවන් මොකද්ද? ස්ටොක් මාකට් පාස් වෙන්න පුළුවන්. හරියට ඉගෙනගෙන කරොත්. නැත්නම් ඒකත් fail. ඒත් ඉගෙනගෙන කරොත් පාස් වෙන්න පුළුවන්. ඉගෙන ගත්තාමනේ අරවා fail කියලාත් ඉගෙන ගන්න. ඉතින් ඔයගේ ලොකු පද්ධතියක් තියෙනවා. අලුත් කට්ටිය ඉන්නවා නම් subscribe වෙන්න සහ මේ දේවල් මීටරෙන් ඉදියොත් ඔයාගේ ධනය ඊළඟ අවුරුද්ද දෙක ඇතුළත නැවතත් ඉතා විශාල ප්‍රමාණයකින් වර්ධනය කරගන්න පුළුවන්. ඉතින් ඒක අපිට පේන්න තියෙනවා. පේන්න තියෙනකොට අප ඔපචුනිටි කියනවා. ගිය පාර ක්‍රිප්ටෝ මාකට් එක අපි කිව්වා. අපි ස්ටොක් මාකට් එක කිව්වා. ඒත් ඒවා අපි ප්‍රතිලාභ ගත්තා. හරි? ඒතර පාඩු වෙච්ච අවස්ථා නැතුව නෙමෙයි. තියෙන්නේ නැති රුපියල් 100ක් හොයනකොට රුපියල් 5ක් පාඩු වෙන්නේ නැති. එහෙම තියෙනවා. ඒක කොහොමද තියෙනවා. නමුත් අර ලොකු කුට්ටිය අපි කඩාගත්තා. අපේ නෙට්වර්ත් එක රුපියල් 100 නම් තිබ්බේ ඒක රුපියල් 1000ක් කරගත්තා. පහුගිය කාලේ. ඉතින් ඔයාටත් පුළුවන් ඒ වගේ කරගන්න හරියට ඉගෙන ගන්න. හරි ෆේල් නොවි කරන්න බෑ. නමුත් යම්කිසි රිස්ක් මැනේජ්මන්ට් එකක් ඇතුලේ කරගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. channel එක අනිවාර්යෙන් subscribe කරන්න සහ ඔයාගේ මිත්‍රයින්ට ආරාධනා කරන්න ඉන්වෙස්ටර් කෙනෙක් වෙන්න කියලා. ඔයාගේ මිත්‍රයෙක්ට ආරාධනා කරන්න. මොකද ඔයාගේ ළඟ ඉන්න මිනිස්සු හරි නැත්තම් ඔයාගේ ඔය ගේම් එක ගහන්න බෑ. ඒතර මිත්‍රයෙක්ට මේක කියලා දෙන්න. කියලා දෙන්න නැත්තම් අපේ වීඩියෝ එකක් දාන්න. ඉන්වෙස්ටර් කෙනෙක් වෙන්න ඕනේ. ඇයි? මෙන්න වීඩියෝ එක. මේක පෙන්නන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඒතර මේක බැලුවාම එයාගේ පොඩ්ඩක් බ්‍රේන් වොෂ් වෙලා මේ පැත්තට එනවා. නැත්තම් අර කොහේ හරි ජොබ් එක අමාරුයි. ඔයාගේ හොඳ යාළුවෙක් ඉන්න නම් පෙන්නන්න. ෂෙයා කරන්න. මම දන්නේ එක තමයි හොඳම ඉගෙන ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි කාට හරි උගන්වන එක. ඒක නිසා තමයි අපි උගන්වන්න පටන් ගත්තේ. ඉගෙන ගන්න අපි ආසයි. ඉගෙන ගන්න තියෙන හොඳම ක්‍රමය කාට හරි උගන්වන එක. දැන් මට ටයිම් එකක් නැහැ උගන්වන්න. ඒක නිසා අපි ලෙක්චරර්ස් තව 6 දෙනෙක් විතර අපේ ආයතනයේ වැඩ කරනවා. ඉතින් මම උදව් කරනවා අනිවාර්යෙන්ම. ස්ටුඩන්ට්ලාගේ ප්‍රශ්න වලට උත්තර දීලා. උතර මට එක දිගටම බලන්න ටයිම් එකක් නැහැ. නමුත් මම උපරිම කැපවීමකින් වැඩ කරන ස්ටුඩන්ට් කෙනෙක් පැයක් කැප කරොත් අපි පැය දෙකක් කැප කරනවා. ඒ විදිහට යන්න. එහෙමනම් සුබ දවසක් හැමෝටම ජය වේවා.